බුදුරජාණන් වහන්සේගේ වචනෙට කීකරු වෙච්ච කෙනාට දුකක් නම් ලැබෙන්නේ නෑ. හොඳ මිනිසුන්ගේ වචනෙට එකතු වෙන්න. මේ ලෝකේ පහළ වුණ හොඳම මනුස්ස රත්නය බුදුරජාණන් වහන්සේ. මහා පුරුෂ රත්නය බුදුරජාණන් වහන්සේ. සත්හට වෙන භව දුකට වෙදදුරාණන් වහන්සේ බුදුරජාණන් වහන්සේ. ශාන්ති නායකයාණන් වහන්සේ බුදුරජාණන් වහන්සේ. අවිද්‍යා අන්ධකාරයේ දුරු කරන හිරු මණ්ඩල බුදුරජාණන් වහන්සේ. කෙලෙස් දාහය සංසිඳවන සඳ මඬල බුදුරජාණන් වහන්සේ. දාඩියෙන් තෙත් වුණ ශරීරේ හමාගෙන යන සීතල සුළඟ බුදුරජාණන් වහන්සේ. සීතල පැන් පොකුණ බුදුරජාණන් වහන්සේ. නියම් සායට වහින මහා මේඝය බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ තමයි අමෘත දායකයාණන් වහන්සේ. ඒ බුදුරජාණන් වහන්සේ ගැන හිතලම සරණ යන්න. ඒ සුගතයන් වහන්සේ මම සරණ යනවා. ඔබට විතරක් ලැබිච්ච ශාන්තියක් මේක. මේ ලොවේ කෝටි 800ක් ජනතාව සිටිනවා. නිකලෙස් මුනිවරයෙක්ගේ ශාන්තිය සවන්පත් වලට ඇහෙන්නේ කීයෙන් කී දෙනෙකුටද? බුදුරජාණන් වහන්සේගේ බුදුගුණ කියන්නේ ගීතයක් වගේ. බුදුරජාණන් වහන්සේගේ බුදුගුණ කියන්නේ පිපාසයට සීතල වතුරක් වගේ. බුදුරජාණන් වහන්සේගේ බුදුගුණ කියන්නේ අඳුරු ලෝකෙ.